ඔන්න ඉතින් අද වීඩියෝ එක මග ඇරුණොත් නම් ඔයාලට ගිව් අවේ එක මිස් වෙනවා. අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්නකෝ. ගිව් අවේ එකට මොනවද ඔයාලා කරන්න ඕනේ කියලා ඔක්කොම ටික අන්තිමටම කියනවා. ආ මේ අපි අලුතින් Facebook page එකක් හැදුවා. This is Oru කියලා තියෙන්නේ. අන්න ඒකටත් ගිහිල්ලා පොඩි ලයික් එකක් ෆලෝ පාරක් දාගෙන යන්න. යෝ යෝ මගේ සුපර් සුපිරි ටෙන්කිරි ජනතාවනේ, ඔන්න ඉතින් මං පටන් ගන්න යද්දිම කියනවා බලක් කවුරුවත් හෝල් ගන්න එපා, මේ මං බයින්නේ ඔයාලා කාටවත් නෙමෙයි හොඳේ, මේ අපේ අක්කයි අයියටයි. ඇයි දෙයියනේ මාව ගෙදර තියලා මේ ඩබල කොහෙද මන්ද රවුම් ගහනවා කුයි දිබ්බා කියනවා කියලා කවුද දන්නේ නේද? ඈ දෙන්න හොඳට එළියට කියලා කාලා බීලා මොනව කරලා යනවද කියලා කවුද දන්නේ? ඉතින් එයාලට මතක් වෙන්නේ නැද්ද එයාලගේ පුතා වගේ හදන මේ මාවත් එක්කන් යන්න ඕනේ කියලා? ඈ බොරුවට නිකන් දැන් මේ මාව මේ මං ආසයි කියලා බඩ කහනවට මාව මෙහෙම දෙන්න ඇවිල්ලා හුරතල් කරලා කාලා දැම්ම කියලා වැඩක් නෑ. ඈ මාව කන් ගියේ නෑනේ. ඇයි ඒ ඕජු කියන්නේ කෑම, කෑම කියන්නේ ඕජු. එතකොට මේ ඕජු දාලා යන්න පුළුවන්ද? ඈ අයි කියනවා බලන්න. ඈ අක්කා කො ඔයා ඉන්නවන්න. ඔයාටවත් අඩුම තරමේ තේරෙන්නේ නැද්ද? ඈ මව් ගුණ කියන එක ඔයාට තේරෙන්නේ නැද්ද? ඈ ඔයාගේ ආදරණීය පුත්‍ර රත්නය මේ වගේ දාලා ගියාම හරිද කියන්නේ නේද? ඈ වැරදි තමා, වැරදි තමා නෙමෙයි. ඒක සහ ගහන වැරැද්දක්. ඇයි කියන්නේ මව් එහෙම ගෙදර දාලා යන්න. කොහොම හරි කරලා යාළුවනේ මම අපේ අයියා ඒක අවුල හපලා අපේ අයියා බිම වට්ට ගත්තා. හරිද? ඇයි නැත්තම් මේක හරියන්නේ නෑනේ. කොහොම හරි කරලා මේ අයියා කාටනම චූපාරක් දාන්න ඕනේ නැත්තම් මේක හරියන්නේ නෑ. ඇයි අප්පා හැමදාම මාව මෙතන දාලා යන්න හදනවා. ඉතින් පුළුවන් නෑ නේ. ඈ අපලත් කියලා මූලික අයිතිවාසිකම් වගේක් තියෙනවා. එවැනි කාටපෙද්දි අපි අපේ කොහොම හරි කරලා අයිතීන් වෙනුවෙන් අරගල කරන්න ඕනේ. අරගල කරන්න නැතුව පුළුවන් ද මේ රටත් ජයග්‍රහණය කරන්න. ඈ දැන් ඔය අපේ කට්ටිය ඊට කලිනුත් අරගල කරලා දැන් ඔය රට බාර දුන්නේ කට්ටියකට මොනවා වෙනවද කියලා තාම හිතා ගන්න බෑ අනේ. අනේ මන්ද. මට තේරෙන්නේ නෑ. ආ රිදෙනවද රිදෙනවද? ඈ රිදෙනවද? අන්න එහෙම තමයි රිද්දලා තමයි පලි ගන්න ඕනේ. එහෙම නැතුව බෑ දෙයියනේ. සැනසෙන්නම් මා ඔබ ළඟ නම් හැම මොහොතේම. ආ කවුරුවත් ඉතින් මගේ ළඟ නෑනේ. හිටපු බිලා ගියත් මාව දාලා ගියා. ඒ කියන්නේ මේ මගේ රත්තරන් යාළුවනේ. අපි ඔයාලට පොඩි ගිව් අවේ එකක් දෙන්න තීරණය කරා. දැන් මම මේ වීඩියෝ එක ටිකක් මැදට වෙන්න කිව්වා. අපේ ගොඩක් කට්ටිය වීඩියෝ බලන්නේ මුල හරියදි විතරනේ. පස්සේ පස්සේ වීඩියෝ බලලා නවත්තනවා. ඒ හින්දා ඉතින් මම මැදදි තමයි මේ විස්තරේ කියන්නේ. දැන් ඒ අන්තිමටම බලපු කට්ටියට විතරයි මේ ගිව් අවේ ගැන අයිඩියා එකක් තියෙන්නේ. ඉතින් මං දැන් ඔයාලට පෙන්නන්නම් අපේ මේ සතියේ වීක්ලි රිපෝට් එක අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් ඒකේ වැඩිපුරම කමෙන්ට් දාලා තියෙන කට්ටියට තමයි මෙන්න මේ ගිෆ්ට් එක හම්බෙන්නේ. කට්ටියට කිව්වට ඉතින් එහෙම ලොකු ප්‍රමාණයකට හම්බෙන්නේ නෑ. මේ සතියේ ඉඳන් තව සති 3ක් ඉස්සරහට යනකන් අපි මේ ගිෆ්ට් එක ලබා දෙනවා. හැම සතියෙම ඉරිදට අපි ඔයාලට දානවා කමියුනිටි පෝස්ට් එකක්. ඒ සතියේ වැඩිපුරම කමෙන්ට් කරලා තියෙන එක්කෙනාව. ඉතින් මේ පහුගිය සති කිහිපයේ කට්ටිය කමෙන්ට් කරලා තියෙන විදිය තමයි දැන් ඉතින් මේ පෙන්නන්නේ. ඉතින් එහෙනම් අද ඉඳන් තරඟේ පටන් ගන්නවා. ඔයාලා එහෙනම් ඉතින් දිගට හරහට කමෙන්ට් කරගෙන යන්න කියලා තමයි ඉතින් අපි ඔයාලගෙන් ඉල්ලන්නේ. එහෙනම් ඉතින් තරඟේ අද ඉඳන් පටන් ගන්නවා. ඔයාලට ගිෆ්ට් එක අපි අද කමියුනිටි පෝස්ට් එකේ දැම්මට පස්සේ ඔයාලගේ ඇඩ්‍රස් එක අපිට එවන්න. අපි මෙහෙම පෝස්ට් කරනවා ඊට පස්සේ ඔයාලගේ ගිෆ්ට් එක. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ජය වේවා. බයි..